ආයුබෝවන් ඔබ සැමෝටම අද දැන් බලන්න යන්නේ අපි WhatsApp එක කොහොමද professionally පාවිච්චි කරන්න කියලා. සාමාන්‍ය මොනවා හරි service එකක් නැත්නම් මොනවා හරි product එකක් ඇවිල්ලා sale කරන්න වුණත් ඇවිල්ලා WhatsApp එක ඇවිල්ලා හොඳ විදිහට පාවිච්චි කරන්න system එකක් තියෙනවා. ඒ ගැන තමයි අපි අද බලන්න යන්නේ. මම ඔයාලව මගේ මොබයිල් ෆෝන් එකට අරන් යන්නම් ගිහිල්ලා බලමු කොහොමද WhatsApp එක හරි විදිහට පාවිච්චි කරන්න කියලා. දැන් මගේ මොබයිල් ෆෝන් එක ඔයාලා දැන් බලාගෙන ඉන්නේ WA business කියලා app එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඔයාලා WA business එක WhatsApp business එක download කරගෙන නෙමෙයි නම් ඉන්නේ. ඒක download කරගන්න. දැන් මේකේ මෙතන ඇවිල්ලා load උනෙන් පස්සේ මෙතන බලන්න උඩම ඇවිල්ලා triple dot තියෙනවා. ඔය triple dot එකෙන් ඇවිල්ලා ඔයාලට පුළුවන් business tools කියන එක ඇවිල්ලා create කරන්න. දැන් අපි ඇවිල්ලා business tools කියන කතා කරන්න යන්නේ. Okay. business tools වල tools කීපයක් තියෙනවා. පළවෙනි එක business profile, ඊළඟට catalog, ඊගාවට තියෙන්නේ messaging tools කියන ඒවා. messaging tools වල messaging tools හතරක් තියෙනවා. පළවෙනි එක away messages, දෙවෙනි එක greeting messages, තුන්වෙනි එක ඇවිල්ලා quick reply and අන්තිමට labels කියලා දෙයක්ත් තියෙනවා. දැන් more tools වල short link ඊගාවට linked accounts කියලා දෙයක්ත් තියෙනවා. දැන් හැමදේම අපි one by one බලන්න යන්නේ. හරි. දැන් පළවෙනි දේ ඇවිල්ලා අපි as promised business tools business profile එක බලමු. business profile කියලා කියන්නේ ඔයාලගේ business එක ඇවිල්ලා profile එක ඇවිල්ලා හදන තැන. මෙතන අපේ already business profile එක දැන් අපි බලාගෙන ඉන්නේ. දැන් මෙතන මම කියලා දෙන්නම් කොහොමද ඔයාලගේ business profile එක ඔයාලට ඕන විදිහට කරගන්න කියලා. මෙතන උඩම බලන pencil mark එකක් තියෙනවා. ඔක මම click කරෙන් පස්සේ අපි profile එක දැන් මෙතන load වුණා. හරි. දැන් මෙතන load වෙච්ච profile එක දැන් මේ මෙතන බලන්න ඔයාලා මෙතන බලන් ඉන්නේ පළවෙනි තැනට logo එකක් තියෙනවා. ওই logo එක ඇවිල්ලා ඔයාලට change කරගන්න ඕන නම් මේ මෙතන තියෙන එක change කරන button එක නැත්නම් අලුතෙන් දාන්න ඕන අර camera button එක ඇවිල්ලා click කරන්න. click කරෙන් පස්සේ බලන්න remove the photo නැත්නම් gallery එකකින් ගන්නවද නැත්නම් camera එකකින් දැන් ඔයාලා camera කරගන්න යනවද කියලා option එක එයා ඉල්ලනවා. ඔයාලට ඕන විදිහට choose කරගෙන ඒක කරන්න. ඊගාවට නම, company නම. ඒකත් ඇවිල්ලා ওই pencil mark එකකින් ගිහිල්ලා edit කරගන්න පුළුවන්. ඊගාවට තියෙන්නේ ඔයාගේ පොඩි introduction එකක් company මොකක්ද කරන්න කියලා. මෙතන ඇවිල්ලා ඔයාලට ඕන කරන address එක මාරු කරගන්න පුළුවන්. ඊගාවට digital creator, video creator, advertising marketing කියලා අපි අපේ profile එකට short මොනවා හරි දාලා තියෙනවා වගේම ඔයාලගේ දේවල් වලට ඔයාලා දාගන්න පුළුවන්. ඊගාවට බලන්න opening hours, closing hours mention කරන්න විදිහ තුනක් තියෙනවා systems. දැන් ඒක ඇවිල්ලා මෙතන pop up වෙනවා බලන්න schedule කියන එක ඇවිල්ලා click කරෙන් පස්සේ මෙතන බලන්න පළවෙනි එක ඇවිල්ලා open for selected hours, දෙවෙනි එක always open, තුන්වෙනි එක ඇවිල්ලා by appointment only. open for selected hours ඇවිල්ලා select කරනකොට දැන් ඔයාලා මේක select කරලා බලන්නකෝ 9 to 6 කියලා එනවා නේද? සාමාන්‍යයෙන් 9 ඉඳලා 6 වෙනකන් අපි වැඩ කරනවායි කියලා කියන එක. තව ඕනනම් add another මොනවා හරි තව additional hours උත් ඔයාලා ඒක පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍ය shifts දෙකකට වැඩ කරන company එකක් උනත් ඇවිල්ලා මෙතන තමන්ගේ time එක ලස්සනට හදාගන්න පුළුවන්. ඒක කරගත්තෙන් පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ දේවල් කරගන්න. බලන්න මම ඇවිල්ලා අර ඒක change කරපු නිසා 9 to 6 එනවා. දැන් හරි 9 to 6 එක වුණා. දැන් බලමු තව email මෙතන දානවා නම් email එක දාගන්න පුළුවන්. විතරක් නැතුව ඔයාලගේ මෙතන YouTube channel එක මම දාලා තියෙනවා. මගේ ඊගාවට මගේ Facebook account එකේ link එක දාලා තියෙනවා. දැන් ඊට පස්සේ මොනවා හරි notification නැත්නම් කවුරුරි බලන කෙනෙකුට information යනවා නම් මෙතන මම දාලා තියෙන Pearstec ready to serve you. මේක ඔයාලට ඕන විදිහට available ද busy ද මොනවද කියලා දාගන්න පුළුවන්. Okay. අන්තිමට ඔක්කොම කරෙන් පස්සේ save කියලා බටන් එක click කරන්න. saving changes done. හරි දැන් අපි business profile එක හදාගත්තා. දැන් business profile එක හදාගත්තන් පස්සේ ඔයාලගේ business වල මොකක්ද වෙන්නේ යන්නේ? ඔයාලා service එකක් දෙනවා නැත්නම් product එකක් sale කරන්න යනවා. එහෙම නේද? එහෙමනම් business profile එකේ catalogue එකට ගිහිල්ලා දැන් මේ දේවල් අපි කරන්න යන්නේ.
Catalogue එක ක්ලික් කරාම බලන්න මෙතන items 4ක් මෙතන තියෙනවා. Okay fine. දැන් පළවෙනි item, දෙවෙනි item, තුන්වෙනි item, හතරවෙනි item. පළවෙනි item එක ඇවිල්ලා product එකක්. 2 3 4 එක services වගේ. දැන් මෙතන ඇවිල්ලා ඔය product එක ඇවිල්ලා ඔයාලා ක්ලික් කරලා මෙතන අවශ්‍ය නැත්නම් ඒකේ edit කරන්න, delete කරන්නත් පුළුවන්. මම මේ product එක delete කරන්නම්. අයි මම අලුතෙන් තව පාරක් ඔයාලට කරලා පෙන්නන්න යන නිසා. හරි. දැන් මගේ table එක මම arrange කරගන්නම්. මම sale කරන යන item එක මෙතන මේ remote control එක. මේ remote control එක ඒ වෙලේම මම ඇවිල්ලා photo කරගෙන දාන්න යන්නේ. ඔයාලා දැක්කා මම link කරපු plus mark එක. දැන් ඊගාවට add image එකට මම click කරලා යා options දෙකක් ඉල්ලනවා. මේ බලන්න camera එකද නැත්නම් gallery එකද කියලා. gallery එකේ already ඔයාලා තියාගෙන ඉන්නවා නම් photos ටික එතනින් අරන් දාන්න පුළුවන්. නමුත් gallery එක නැත්තම් ඒ වෙලෙම camera එක අපි click කරලා ඕන camera එකට ආවා. sound freak මෙන්න මම මේ remote එක දාන්න යන්නේ. good දැම්මා. done. දැන් තව photo එකක් අවශ්‍ය නම් මෙන්න මම තව photo එකක් දාන්න. අර phones එහෙම ඔයාලා sale කරනකොට phone එකේ හැම පැත්තම දානවා වගේ දැන් මම මේකත් ෆොටෝ එකක් ගත්තා. දැන් lovely මෙන්න බලන්න ෆොටෝස් දෙකම තියෙනවා. item name එක අපි දාමු remote control for sound system. මම දැම්මා. price කීයද? 1500යි. more field එක ක්ලික් කරාම බලන්න description කියලා එකක් එනවා. ඔය description වල මොනවා හරි description ඔයාලා ලියන්න පුළුවන්. okay description goes here. මම නිකන් example type කරන්නේ මොකක්ද power source එකේ වගේ දේවල් ඔයාලා දාන්න පුළුවන්. හරි මෙතන link කියන එක ඇවිල්ලා interesting එකක්. පොඩ්ඩක් ඔයාලා concentrate කරන්න ඕන දේ ඇවිල්ලා link එක. link කියලා කියන්නේ මෙතන ඔයාලගේ මොනවා හරි website එකේ මේ product එක ඔයා advertise කරලා තියෙනවා නම් නැත්නම් ඔයාගේ Facebook shop එකේ දාලා තියෙනවා ඒ link එක දාන්න පුළුවන් මේ product එකට. කෙලින්ම click කරාම යාව අර පැත්තට අරන් යන විදිහට. නැත්නම් ඔයාලගේ payment gateway එකටත් උනත් ඇවිල්ලා මෙතන connect කරගන්න පුළුවන්. item code එකක් තියෙනවා නම් ඔන්න item code එක type කරගන්න. type කරගත්තෙන් පස්සේ ඔයාලා save කරන්න විතරයි තියෙන්නේ. done. save වෙනවා. මේ බලන්න. හරි. ඔන්න save වුණෙන් පස්සේ ඔයාගේ වැඩ ඉවරයි. මේ වගේ ඔයාලගේ products ඕන product එකක් ඔයාලා දාගන්න පුළුවන්. හරි. මේකෙන් ඇවිල්ලා product දාන එකේ ඇවිල්ලා advantages මොකක්ද කියලා අපි බැලුවා නම් මේ product එක ඇවිල්ලා කෙලින්ම බලන්න මෙතනින් ඇවිල්ලා මේ button එක click කරපු ගමන් ඔයාලට share කරන්න පුළුවන්. මේ බලන්න. right sharing කරන්න පුළුවන්. නැත්නම් මේකේ link එක ඇවිල්ලා ඔයාලා anyone with the WhatsApp can follow this link to view the item. මේ උඩ තියෙන green color sign එකේ තියෙන link එක ඔයාලා කාට හරි දුන්නා නම් ඒ link එකකින් ඒ item එක බලා ගන්නත් පුළුවන්. මේක Facebook එකේ link එක දාන්න පුළුවන්. නැත්නම් ඔයාලා ඕන තැනක share කරන්න පුළුවන්. ඒකේ share කරන විදිහත් මෙතන තියෙනවා. බලන්න send link via WhatsApp business නැත්නම් copy link තුන්වෙනි option එක share link. share link එක click කරාම බලන්න මොකක්ද වෙන්නේ? Facebook feed එකට දානවද නැත්නම් chat කරන කාට හරි send කරනවද ඒ වගේ දේවල් එනවා. so what sophisticated it is. එහෙනම් sophistication එක ඔයාලම බලාගත්තා. හරි. දැන් අන්තිමට අපි products items services දාන හැටි අපි බලාගත්තා. හරි. දැන් ඊගාවට මොකක්ද අපි කරන්න යන්නේ? messaging tools ගැන කතා කරන්න යන්නේ. messaging tools වලට යන්න කලින් අපි ඇවිල්ලා තව දෙයක් බලන්න ඕනේ. වෙන කවුරු හරි කෙනෙක් ඇවිල්ලා අපේ WhatsApp එක බලනකොට කොහොමද ඒක පේන්නේ කියලා දැන් මම ඇවිල්ලා ඔයාලට කියලා දෙන්න යන්නේ. Pearstec corporate trainer කියන එක ඇවිල්ලා කලින්ම පළවෙනි තැනම තියෙන එකේ ඒක ක්ලික් කරාම බලන්න උඩම තියෙනවා නේද මේ shop එකක් වගේ box එකක් definitely. ඒ shop වගේ box එක ඇවිල්ලා මෙහෙම ක්ලික් කරාම බලන්න කෙලින්ම අපේ තියෙන products ටික ඇවිල්ලා load වෙනවා. කවුරු හරි කෙනෙක් ඇවිල්ලා second person නැත්නම් කවුරු කෙනෙකුට shops ගැන බලන්න ඕන නම් මෙහෙම කෙලින්ම ගිහිල්ලා එයාලා message the business message කරන්න පුළුවන් business එකට. මෙතනදීම business එක කරගන්නත් පුළුවන්. හරි. මෙච්චරයි අපි part 1 එකේ දැන් බලන්න
හිටියේ. part 2 එකේ ඇවිල්ලා මේ දේවල් ඇවිල්ලා ප්‍රොෆෙෂනලි මිනිස්සුන්ට නැත්නම් තමන්ගේ ප්‍රේක්ෂකයන්ට අරන් යනවා නම් නැත්නම් තමන්ගේ කස්ටමර්ස්ලට අරන් යනවා නම් කොහොමද අරන් යන්නේ? ගෲප් එකක් හදාගෙනද නැත්නම් වෙන විදිහකටද ප්‍රොෆෙෂනලි කොහොමද යන්න පුළුවන් වෙන්නේ කියලා ඊළඟ වීඩියෝ එකේ අන්තිම වෙනකම් බලන්න. ඒකෙන් අපි ඔයාලට කියලා දෙනවා. So part 2 එකේ හම්බ වෙමු.